නෑ මං හරිද මම හරි නම් මට හරි වැරදි පෙන්වන්න පුළුවන් හරි කියන කට හරි මනින කලින් කන්නඩිය බැලුවා නම් වඩා හරි වැරදි තීරණය නොගෙන හිත මග හරි ගුණර නුගුණ වෙන අම තාතා ගවි මලි මාය සැරිය සිරස දිය සරසවි විනාශකාරී පිරිස ඇති රැස වනසවි උන්නසන්න බෙසෙම අසම සම බර අවි උන් කිව්වේ අතරි දර ගන්න බැරි වූ විට දුක දකිදිම නෑ උදව් මැනි මුසිල උන්ට පුදන උණු තිනව මැටි බුදින පිරිත හෙන විට යකුට බැරිලු ඉන්න උඹලා කද්දි මොළ අපි සුද්ධ කළා වලෙන් එන්න ගොඩ අපි යුද්ධ කළා කලබ ගුණාත්මකව ප්‍රගුණ කළා මේ වගේ වද හසුරන්න බැද සුද්දටවත් තන්ත්‍ර ලියනන් ඉතිහාස ග්‍රන්ථ රන්න කුර වෙනසෙන හැකිම කන්න කෙන්ද උඹ ඉන්නේ පාත් වෙන කන්ද කන්ද උඹට දරන්න පුළුවන්ද අන්ද මන්ද වන කරණව මන්ද මන් දන්න දන්නම ගංගව වදන්ම තමන්ව දන් දුන වෘතාන්තය කදන්නේ මන්ද කිනි කලම්බ නම් බවත්‍ර පහදන්න හදව තවත් පද බන්ධන වශ්‍යමත් අවසන් මනම රන්දන වස් කළ සිදුරු පියවි ඇසින් හංග සවන් වැකි බරණ දිවසි බල ලංකාව. මගේ හුස්ම හිර වුණා. වතුර ටිකක් බීලා හිටා. මම හුස්ම ගන්න දෙයක් අහන් හිටියේ..